අයිබෝවන් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා විමලාන නයිස්සල් කුකින් channel එකට. ඔන්න අදත් මම ඔයාලට අරගෙන ආවා රසවත් කෑමක් හදාගන්න හැටි ඥාන කතා. ඉතින් ඒකට මම අවශ්‍ය කරන මෙතන අවශ්‍ය කරන අපද්‍රව්‍ය අරන් තියෙනවා. ඉතින් ඒ සඳහා මම පාන් පිටි තියෙනවා ග්‍රෑම් 650ක්. ඒ වගේම මම බටර් අරන් තියෙනවා. මේ බටර් තමයි අරන් තියෙන්නේ. බටර් අරගෙන තියෙනවා ග්‍රෑම් 100 පැකට්ටුවක්. ලොකු බිත්තර දෙකක් තියෙනවා. ඒ වගේම මේස හැඳි 3ක් සීනි තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා බේකින් සෝඩා තියෙනවා, බේකින් පවුඩර් තියෙනවා, වැනිලා තියෙනවා, පිටි කිරි තියෙනවා. ඉතින් අපි මේ ටික එකතු කරගෙන කොහොමද හදන්නේ කියලා බලමු. අපි සීනි ටික මේ විදිහට එකතු කරගමු. ඒ ඔයාලට ඇත්තටම මේක එකක් අරගෙන පුළුවන් මේ විදිහට මික්ස් කරගෙන ගහලා ගන්න. ඒ වගේම මම හැන්ද තමයි පාවිච්චි කරන්නේ. පුළුවන් බීටර් කරගන්න. ඒ වගේම අපේ සිටුේෂන් එකත් එක්ක මම මේ විදිහට තමයි මික්ස් කරගන්නේ. අද මට බේකින් පවුඩර් තේ හැන්දක් ප්‍රමාණය තමයි තියෙන්නේ. පුරවන තේ හැන්දක් ප්‍රමාණය. මම බේකින් පවුඩර් තේ හැන්දක ප්‍රමාණය දානකොට මේකෙන් තේ හැඳි භාගයක් විතර මම බේකින් සෝඩා එකතු කර ගන්නවා. ඉතින් මේකට තේ හැඳි දෙකක් විතර දානවා. මේ පිටි ප්‍රමාණය දෙකක් තුනක් වාගේ ග්‍රෑම් 650ට. ඉතින් ඔයාලට පුළුවන් බේකින් සෝඩාත් එකතු කරගන්න පුළුවන්. ඉතින් මම මේකටම පිටි කිරි ටිකක් එකතු කරගන්නවා. පිටි කිරි හැඳි දෙකක් තියෙනවා පුරවලා. පිටි කිරි වලට කැමති නැති කෙනෙක් ඉන්නවා නම් එහෙම එකතු කරගන්න අවශ්‍යයක් නැහැ. අපි ඉතින් මේකට එකතු කරගන්නවා. මම මේකට බිත්තරක් එකතු කරගන්නවා. ඔයාලා මේ වගේ සීනි බටර් එකතු කරගන්නකොට මේ වගේ ටිකක් ජඹුරු භාජනයකට එකතු කරගෙන කලවම් කරගන්න. මම ටිකක් වහිතින් ලේසියට තමයි එහෙම අපිට ඉක්මනකම ඕනේ හින්දා මම මේ විදිහට ගත්තේ. ඔයාලට පුළුවන් පිළිවෙලකට අරගෙන මේ විදිහට හදාගන්න. මේ විදිහට අත බුරුලට අත තද නොකර එක ගුලියකට එකතු වෙනකම් අපි මේ විදිහට කරගමු. ඉතින් ඔයාලට පුළුවන් ඉතින් මේ විදිහට කරන්න. මම හැන්දෙන් කරාට මික්ස්චරෙන් කරගන්නත් පුළුවන්. මට පහසු නිසා තමයි මම මේ විදිහට කරන්නේ. අපි ඉතින් වැඩ පොළවල් වල ගිහින් ඉවර වෙලා තේ බොන වෙලාවට ඇවිත් මේ වගේ දේවල් හදනවා. ඉතින් මේවා ඉක්මනට එච්චර මහා ලොකු දේවල් නෙමෙයි, සුළු දේවල් අපිට අපේ රසට අපේ කෑම විදිහට අපි හදාගෙන මෙහෙම තේ බොනකොට අපිට ගොඩාක් හුඟක් හොඳයි. කඩවල වලට දුවනවට වැඩිය මේ විදිහට අපිට පුළුවන් දෙයක් අපේ ටී එකට හදාගෙන රස බලන්න. මට මේ වැනිලා එකතු කරගන්න බැරි වුණා. මම මේ විදිහට වැනිලා අපි තේ හැන්දෙන් මම එකක් එකතු කරගන්නවා. මට ඒක අමතක වෙච්ච නිසා මම එහෙම එකතු කරගත්තා. එහෙම පස්සේ දැම්මයි කියලා වෙනසක් නැහැ. අපිට ඔක ටිකක් ගණක් නැහැ. මෙලකට තියෙනවා මේ විදිහට. මම මේ විදිහට මේ පෑන් එකේ ගා ගන්නවා බටර් ටිකක්. මේ විදිහට බටර් ගාලා මම මේ විදිහට බටර් ගාගත්තා. පාච්මන්ට් පේපර් තියලා ගන්න පුළුවන් තෙල් කොළ කැමති කෙනෙකුට. මම මේ විදිහට යටින් අඩු ගින්දරේ තමයි අපි තියාගන්න ඕනේ. උඩින් අපි රසට මොන හරි මේ විදිහට තියලා
අපි වැඩි නැතුව පොඩ්ඩක් පැදිලි කරලා මේ විදිහට අපි සීනි ඥාන කතා ගොඩක් උඩට පිටිට එන්නේ නැති නිසා අපිට පුළුවන් මේ වාගේ එකකින් වහගෙන පියනකින් වහගෙන මේක උඩට අඟුරු ටිකක් රත් වෙන්න දාපුවම ගානට රත් වෙලා එනවා. ඉතින් මම කරන්නේ මේක පොඩ්ඩක් මේ වාගේ තැටියක් රත් කරගෙන වහනවා. අපිට පුළුවන් අඟුරු වලකින් අනිවාර්යයෙන්ම මේ විදිහට මේව තැටියක් තියලා වහලා මේක උඩින් දාලා හිටන් විනාඩි 20ක් විතර වගේ තිබ්බහම ටිකක් වැඩිපුර රත් වෙන එකකින් අපිට 20කින් විතර මේක හොඳ ඥාන කතා වගේ තමයි අපිට හම්බෙන්නේ. අපි මේ විදිහට අඩු ගින්දරේ දාගෙන තමයි අපි මේ පත්තු කරගත්තේ. දැන් මම මේක ඕෆ් කරනවා. අපි බලමු මේක. ඔව් හොඳ ගානට ඇවිත් තියෙනවා. ඉතින් මම මේ විදිහට ඥාන කතා හදාගත්තා. ඉතින් ඇත්තටම හරිම සුවඳයි මේ පැත්තකම ඉන්න බෑ. ඇත්තටම අපිට අපි කූල් ඩ්‍රින්ක් දෙකක් හදාගත්තා අපි දෙන්නට. ඉතින් අපි ඒකට කුඹුරු තමයි අරගෙන තියෙන්නේ. ඉතින් මේ විදිහට එකතු කරගෙන ඔයාලට ඕන ඩ්‍රින්ක් එකක් ගන්න පුළුවන්. අපි දැන් වෝටර්මෙලන් එක තමයි හදාගත්ත මේ විදිහට. ඉතින් මේකට ගැළපෙනවා මේ දවස්වල ගොඩාක් ප්‍රශ්නේයි. ඒක නිසා තේ බොනකොට අපිට කඩවල් වලට දුවන්න ඕනේ නැහැ. ඇත්තටම අපිට ආස කරන දෙයක් හිතිත් වෙලාවට මෙහෙම දැනුමක් අරගෙන හදා ගන්න පුළුවන්. ඇත්තටම දුවලා පුතාලා ගෙදර ඉන්නකොට දුවලට පුළුවන් මේ විදිහට හදාගන්න රසමහත ඥාන කතා. ඇත්තට හොඳටම තියෙනවා මේ පැත්තත් හොඳට මේ විකිලා තියෙනවා. ඇත්තටම හුඟක් සොෆ්ට් එකට හදාගෙන තියෙන්නේ. අපිට හුඟක්ම වටිනවා අපේ දැනුම අරගෙන මේ විදිහට කඩවල් වලට අපිට කඩවල් වල කියන අවස්ථාවල් වෙනවා. ඉතින් ගේන්න මේ වගේ විතර හදාගන්න එක ගොඩාක් වටිනවා. ඔයාලට පුළුවන් ගෑස් ලිපේ මම පියනකින් වහලා මම පියන දෙපැත්ත මාරු කරලා ඕන විදිහට පුළුවන් අඟුරු ටිකක් එකතු කරගෙන උඩින් අඟුරු නිමලා බොහොම පරිස්සමෙන්. මොකද කුලඟ බොහොම ප්‍රශ්න අධික කාලේ එවෙන් බොහොම පරිස්සමෙන් අපිට අඟුරු පොඩ්ඩක් එකතු කරගෙන යටින් යන්තම් ගින්දර අපි දරලිපප්පත්තු කරා නම් දරලිපේ වුණත් අපිට පුළුවන් අඟුරු ඔක්කොම ඉවත් කරලා රස්නේ ඒ වගේ මුඩට අඟුරු ටිකක් දාන්න මේ විදිහට හදා ගන්න පුළුවන් රසට. ඉතින් ඔයාලත් try කරන්න මේ වගේ. අපි එහෙනම් මෙතන වීඩියෝ එක නවත්තනවා. ඔයාලා කැමති නම් මගේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් දාන්න, ෂෙයාර් කරන්න. බොහොම ස්තුතියි අපිත් එක්ක එකතු වුණාට.